ආයිබෝවන් දරුවනේ ඔබ සියලු දෙනාටම සුබ උදෑසනක්. අපි මීට කලින් ඉගෙනගත්ත ආලෝකයේ පාඩමේ 4 වන කොටස මේ වන විට ඔබ හොඳින් අධ්‍යයනය කරන්නට ඇති. ඒ අනුව ආලෝකයේ වර්තනය පිළිබඳව ඉතා හොඳ අවබෝධයක් ඔබට ඇති වී තිබෙනවා කියලා මම විශ්වාස කරනවා. අද පාඩමෙන් අපි ඉගෙන ගන්නට යන්නේ ආලෝක වර්තනය පිළිබඳව ඉදිරිපත් කර ඇති නියම පිළිබඳව. අපි දැන් ආලෝක වර්තනය සම්බන්ධයෙන් මෙම රූප සටහන දෙසට අවධානය යොමු කරමු. ඔබට මතකයි ආලෝක වර්තනය යනුවෙන් අපි හැඳින්වුවේ එක් පාරදෘශ්‍ය මාධ්‍යයක සිට තවත් පාරදෘශ්‍ය මාධ්‍යයක් වෙත ආලෝක කිරණයක් ඇතුල් වීමේදී සිදුවන නැමීම. එම තොරතුරු මා මෙම රූප සටහනේ ඇතුළත් කර තිබෙනවා. අපි නැවතත් මතක් කර ගැනීම පිණිස මෙම රූප සටහනේ මේ කොටස් නම් කරමු. පළමු මාධ්‍යයෙන් දෙවන මාධ්‍ය වෙන්වන අතුරු මුහුණත. පළමු මාධ්‍යයෙන් අතුරු මුහුණත වෙත පතනය වන කිරණය පතන කිරණය. පතන ලක්ෂයේදී අතුරු මුහුණතට අඳින ලද ලම්බකය අභිලම්බය. දෙවන මාධ්‍යයේදී ආලෝක කිරණය අභිලම්බය දෙසට නැමීමෙන් වර්තනය සිදු වී තිබෙනවා. ඊට හේතුව ඔබ දන්නවා. එම කිරණය වර්තන කිරණය. පතන කිරණය සහ අභිලම්බය අතර නිර්මාණය වන කෝණය පතන කෝණයත් වර්තන කිරණය සහ අභිලම්බය අතර නිර්මාණය වන කෝණයත් වර්තන කෝණය. දැන් අපි ආලෝක වර්තනය පිළිබඳ වර්තන නියම එයින් පළමු නියමය කියවෙන්නේ පතන කිරණයත් පතන ලක්ෂයේදී අඳින ලද අභිලම්බයත් වර්තන කිරණයත් එකම තලයක පිහිටන බව. ඔබට දැන් මතක් වෙනවා ඇති ආලෝක පරාවර්තනය පිළිබඳ පළමු නියමය. ආලෝක පරාවර්තනය පිළිබඳ පළමු නියමයෙන් කියුනේ පතන කිරණයත් පතන ලක්ෂයේදී අඳින ලද අභිලම්බයත් පරාවර්තන කිරණයත් එකම තලයක පිහිටන බව. දැන් ඔබට පේනවා මෙම නියම දෙකේ තිබෙන සමානකම සහ අසමානකම. ඒ හොඳින් අධ්‍යයනය කරන්න මම නැවතත් කියනවා ආලෝක වර්තනය පිළිබඳ පළමු නියමය. පතන කිරණයත් පතන ලක්ෂයේදී අඳින ලද අභිලම්බයත් වර්තන කිරණයත් එකම තලයක පිහිටයි. දැන් අප යොමු වෙන්නේ වර්තනය පිළිබඳ දෙවන නියමය හෙවත් ස්නෙල් නියමයට. ස්නෙල් කියන විද්‍යාඥයා තමයි මේ නියමය සොයාගෙන ඉදිරිපත් කළේ. ඒ නිසා එය අපි වර්තනය පිළිබඳ දෙවන නියමය හෙවත් ස්නෙල් නියමය කියලා හඳුන්වනවා. එහිදී ඔහු ඉදිරිපත් කරන්නේ මේ කෝණ දෙකේ සම්බන්ධතාවය පිළිබඳව. ඔබට මතකයි පරාවර්තන නියමවලදී පතන කෝණයත් පරාවර්තන කෝණයත් සමාන වූ බව. නමුත් ඔබ මේ රූප සටහන දිහා අවධානය යොමු කිරීමෙන් පෙර පාඩමේදී අපි රූප සටහන් කීපයක් ඇඳලා ඒ සියලු රූප සටහන් නිර්මාණය කරනකොට ඔබට පැහැදිලි වෙන්නේ නැති එක කාරණයක් මේ පතන කෝණයේ අගයත් වර්තන කෝණයේ අගයත් සමාන නොවන බව. ස්නෙල් කියන විද්‍යාඥයා මේ කෝණ දෙකේ සම්බන්ධතාවය මෙන්න මේ විදිහට ඉදිරිපත් කරනවා. පතන කෝණයේ සයින් අගය. ඔබ මම හිතනවා දැන් මේ වෙනකොට ගණිතයේදී සයින් චක්‍රය භාවිතා කරලා ඇති කියලා. ඒ අනුව පතන කෝණයේ සයින් අගය සහ වර්තන කෝණයේ සයින් අගය අතර අනුපාතය අපි ඒක මේ විදිහට ලියමු. sin i පතන කෝණයේ sin අගය සහ වර්තන කෝණය r නේ. එතකොට එහි sin අගය අපි සටහන් කරනවා sin r කියලා. මේ දෙක අතර අනුපාතය යොදා ගන්නා මාධ්‍ය දෙක සඳහා ඒ ඊටම වැදගත්. අපි වාතය සහ ජලය යොදා ගත්තා නම් එම මාධ්‍ය දෙක සඳහා මේ අනුපාතය නියතයක්. මාධ්‍ය වෙනස් කරා නම්
එම මාධ්‍ය දෙක සඳහා මේ අනුපාතය නියතයක්. මම නැවතත් කියන්නම්. පතන කෝණයේ සයින් අගයත් වර්තන කෝණයේ සයින් අගයත් අතර අනුපාතය එම මාධ්‍ය දෙක සඳහා නියතයක්. මේ නියතය සිම්පල් n වලින් හඳුන්වනවා. සිම්පල් n යනු එම මාධ්‍ය දෙක සඳහා වර්තනාංකය ලෙස අපි හඳුන්වනවා. එම මාධ්‍ය සඳහා වර්තනාංකය. ඒ අනුව නැවත අපි බලමු වර්තනය පිළිබඳ දෙවන නියමය. පතන කෝණයේ සයින් අගයත් වර්තන කෝණයේ සයින් අගයත් අතර අනුපාතය එම මාධ්‍ය දෙක සඳහා නියතයක් වේ. දැන් වර්තනය පිළිබඳ දෙවන නියමය හෙවත් ස්නෙල් නියමයෙන් කියවුණු තොරතුරු පිළිබඳව අප තවදුරටත් විමසා බලමු. පළමු උදාහරණය. පළමු මාධ්‍යයෙන් දෙවන මාධ්‍යයට ආලෝක කිරණය වර්තනය වෙලා තියෙනවා. අපි ස්නෙල් නියමයට අනුව මේ පතන කෝණය හා වර්තන කෝණය අතර සම්බන්ධය මේ ආකාරයට ලියා දක්වනවා. sin i බෙදීම sin r මෙම මාධ්‍ය දෙක සඳහා නියතයක් කියලා අපි ප්‍රකාශ කරා. එම නියතය වර්තනාංකය ලෙසත් මම ඔබට හඳුන්වලා දුන්නා. වර්තනාංකයේ සංකේතය සිම්පල් n. මෙතෙන්දී මෙම වර්තනාංකය අපි ප්‍රකාශ කරන්නේ පතන මාධ්‍යයට සාපේක්ෂව වර්තන මාධ්‍යයේ වර්තනාංකය ලෙස. පතන මාධ්‍යයට සාපේක්ෂව වර්තන මාධ්‍යයේ වර්තනාංකය ලෙසයි. පතන මාධ්‍ය කොහොමද පතන මාධ්‍ය හඳුනගන්නේ? පතන මාධ්‍ය කියන්නේ පතන කිරණය ඇතුළත් වෙලා තියෙන මාධ්‍ය. එම කිරණය වර්තනයට භාජනය වූ මාධ්‍ය වර්තන මාධ්‍ය. ඒ අනුව ඔබට පේනවා මෙම රූප සටහනේ පළවෙනි මාධ්‍ය පතන මාධ්‍ය, දෙවන මාධ්‍ය වර්තන මාධ්‍ය. ඒ අනුව ස්නෙල් නියමයට අනුව sin i බෙදීම sin r අනුපාතය නියතයක් වන්නේ පළමු මාධ්‍යයට සාපේක්ෂව දෙවන මාධ්‍යයේ වර්තනාංකය ලෙස. නැවතත් ප්‍රකාශ කරමු. sin i බෙදීම sin r සමානයි පළමු මාධ්‍යයට සාපේක්ෂව දෙවන මාධ්‍යයේ වර්තනාංකය. මේ අපි යොදා ගන්නා මාධ්‍ය දෙකකට ආදේශ කරලා බලමු. අවධානය යොමු කරමු දෙවන රූප සටහන දෙස. පළමු මාධ්‍ය ලෙස මම ජලය යෝජනා කරලා තියෙනවා. එතකොට පතන කිරණය ඇතුළත් වෙලා තියෙන ජලය තුලින් නිසා පතන මාධ්‍ය ජලය. මෙම කිරණය වර්තනයෙන් පසු ඇතුල් වෙලා තියෙන්නේ වර්තනයේ වී ඇතුල් වී ඇත්තේ වීදුරු කියන මාධ්‍යයට. ඒ අනුව මාධ්‍ය දෙක හඳුනාගමු. පතන මාධ්‍ය ජලය, වර්තන මාධ්‍ය වීදුරු. ස්නෙල් නියමයෙන් කියවෙන්නේ මෙම කෝණ දෙක අතර අනුපාතය. එනම් sin i බෙදීම sin r සමාන වන බව පතන මාධ්‍යයට සාපේක්ෂව එනම් ජලයට සාපේක්ෂව වීදුරු වල වර්තනාංකය ලෙස. එසේනම් sin i බෙදීම sin r සමානයි ජලයට සාපේක්ෂව වීදුරු වල වර්තනාංකය. එය n v ලෙස හෝ w n g ලෙස සටහන් කළ හැකි. w n g ලෙස සටහන් කළ හැකි. අපි දැන් මාධ්‍ය වෙනස් කරලා බලමු. අපි හිතමු පතන මාධ්‍ය ලෙස වීදුරු තිබුණා කියලා. පතන මාධ්‍ය වීදුරු. වර්තන මාධ්‍ය ජලය. දැන් පතන කෝණය වීදුරු වලත් වර්තන කෝණය ජලය තුලත් ඔබට දිස් වෙනවා. මේ අවස්ථාවේදී ස්නෙල් නියමයට අනුව sin i බෙදීම sin r සමාන වෙන්නේ වීදුරු වලට සාපේක්ෂව ජලයේ වර්තනාංකය ලෙස. එනම් g n w ලෙස. වාසිතන ඔබට දැන් මෙය පැහැදිලි කියලා. මේ අනුව අපි මේ අවස්ථා දෙකේදීම සටහන් කරගත්තේ
සාපේක්ෂ වර්තනාංකය. පතන මාධ්‍යයට සාපේක්ෂව වර්තන මාධ්‍යයේ වර්තනාංකය. පතන මාධ්‍යයට සාපේක්ෂව වර්තන මාධ්‍යයේ වර්තනාංකය. වීදුරු වලට සාපේක්ෂව ජලයේ වර්තනාංකය. ජලයට සාපේක්ෂව වීදුරු වල වර්තනාංකය. පෙර උදාහරණේ. මෙතෙන්දී පළමු මාධ්‍යයට සාපේක්ෂව දෙවන මාධ්‍යයේ වර්තනාංකය. දැන් අපි විශේෂ දැනුමක් ලෙස නිරපේක්ෂ වර්තනාංකය ගැන කතා කරමු. බලමු අපි නිරපේක්ෂ වර්තනාංකය කියන්නේ මොකක්ද කියලා. මම දැන් පළවෙනි උදාහරණයේදී පතන මාධ්‍ය ලෙස වාතය සහ වර්තන මාධ්‍ය ලෙස ජලය යොදා ගන්නවා. පළමු මාධ්‍ය වාතය. එහෙම නැත්නම් අපි සුපුරුදු විදිහට කිව්වොත් පතන මාධ්‍ය වාතය, වර්තන මාධ්‍ය ජලය. ඒ අනුව වාතය තුලින් පැමිණෙන ආලෝක කිරණය වර්තනයෙන් පසු ඇතුල් වන්නේ ජලයට. ඔබට දිස් වෙනවා පතන කෝණය සහ වර්තන කෝණය. මේ අවස්ථාවේදී අපි ස්නෙල් නියමය යෙදුවොත් sin i පතන කෝණයේ sin නගය බෙදීම වර්තන කෝණයේ sin නගය sin r. මෙය සමාන වෙන්නේ පතන මාධ්‍යයට සාපේක්ෂව වර්තන මාධ්‍යයේ වර්තනාංකය. එනම් වාතයට සාපේක්ෂව ජලයේ වර්තනාංකය ANW. එහෙම නැත්නම් වා එන් ජ. මේ අවස්ථාවේදී ඔබ දන්නවා ආලෝකය උපරිම වේගයෙන් ගමන් කරන්නේ රික්තකයක් තුලින් හෝ වාතය තුලින් වන බව. වාතයට සමාන වේගයකින් තමයි රික්තකය තුලින් ගමන් කරන්නේ. එම නිසා දරුවනි මෙය තා හොඳින් මතක තබා ගත යුතුයි. වාතය තුලින් වේගය සහ රික්තකය තුලින් වේගය සමානයි. එම නිසා පතන මාධ්‍ය ලෙස වාතය හෝ රික්තකයක් අපිට ප්‍රායෝගිකව රික්තකයක් ඇති කරන්න බෑ. නමුත් වාතය හෝ රික්තකයක් ඇති විට මෙම අනුපාතය ANW හෙවත් NW එනම් ජලයේ වර්තනාංකය ලෙස හඳුන්වනවා. වාතයට සාපේක්ෂව ජලයේ වර්තනාංකය අපිට කෙලින්ම ජලයේ වර්තනාංකය හෙවත් ජලයේ මම සටහන් කරන්නම් ජලයේ නිරපේක්ෂ වර්තනාංකය ලෙස සටහන් කළ හැකියි. ඒ අනුව මෙම අනුපාතයෙන් අපට ලැබෙන්නේ ජලයේ වර්තනාංකය හෙවත් ජලයේ නිරපේක්ෂ වර්තනාංකය. දැන් අපි තවත් උදාහරණයක් විමසා බලමු. ආලෝක කිරණයක් වාතය තුලින් පැමිණිලා වීදුරු තුලට වර්තනයෙන් පසු ඇතුල් වෙනවා. පතන මාධ්‍ය වාතය නැවතත්. ඔබ දන්නවා මෙතන වාතය තිබුණත් රික්තකයක් තිබුණත් ප්‍රතිඵලය එකයි. වාතය තුලින් වීදුරු තුලට පැමිණෙන ආලෝක කිරණයක්. අපි ස්නෙල් නියමය යොදනවා sin i බෙදීම sin r සමානයි සුපුරුදු විදිහට ANG හෙවත් වාතයට සාපේක්ෂව වීදුරු වල වර්තනාංකය. පතන මාධ්‍ය වාතය නිසා අපිට මෙය මෙසේ සටහන් කළ හැකියි. NG හෙවත් වීදුරු වල නිරපේක්ෂ වර්තනාංකය. වීදුරු වල නිරපේක්ෂ වර්තනාංකය. එතකොට
පතන මාධ්‍ය ලෙස වාතය හෝ රික්තකයක් නොමැති අවස්ථාවක වෙනත් මාධ්‍යයක් පවතින අවස්ථාවක අපි උදාහරණයක් විදිහට හිතමු මෙතන තිබුණේ වීදුරු කියලා. වීදුරු තුලින් ජලය තුලට ආලෝක කිරණයක් පතනය වුණොත් පෙර උදාහරණ දෙස බලන්න. එවිට ඇත්තේ වීදුරු වලට සාපේක්ෂව ජලයේ වර්තනාංකය. නමුත් පතන මාධ්‍ය ලෙස වාතය හෝ රික්තකයක් ඇති විට අපිට මේම අඩුපාතෙන් කෙලින්ම ලැබෙනවා වර්තන මාධ්‍යයේ වර්තනාංකය හෙවත් එම මාධ්‍යයේ නිරපේක්ෂ වර්තනාංකය. අපි දැන් ඉගෙනගත්ත කරුණු වලින් ගණනය කිරීමක් කරලා බලමු. බලන්න මේ උදාහරණය දෙස ඔබට පුළුවන් නම් මේ සටහන් කරගන්න. මෙහි දක්වලා තියෙනවා වාතයේ සිට ජලය තුලට වර්තනය වන ආලෝක කිරණයක්. එහි තොරතුරු ලෙස ඔබට දී ඇත්තේ පතන කෝණය අංශක 52ක් වන බවත් වර්තන කෝණය අංශක 36ක් වන බවත්. දැන් අපි අපේ ගැටලුව මේ අවස්ථාවේදී වාතයට සාපේක්ෂව ජලයේ වර්තනාංකය හෙවත් ජලයේ වර්තනාංකය ගණනය කිරීම. ජලයේ වර්තනාංකය පතන මාධ්‍ය වාතය නිසා මෙම ගණනය කිරීමෙන් අපට ලැබෙන්නේ ජලයේ නිරපේක්ෂ වර්තනාංකය හෙවත් ජලයේ වර්තනාංකය බව ඔබ ඉගෙනගෙන අවසానයි. දැන් ඔබට අවශ්‍ය වෙනවා ලඝු පොතක් සයින් චක්‍රය අනුව මෙම කෝණවල අගයන් ලබා ගන්න. එය පහසු වීම සඳහා මා මේ තොරතුරු ඔබට ලබා දෙනවා. අංශක 52 සයින් චක්‍රයේ සයින් 52 ලෙස සටහන් වන්නේ 0.78. සයින් 36 අංශක 36 සයින් 36 0.58. දැන් අපි මෙම ගැටලුව සඳහා ස්නෙල් නියමය හෙවත් වර්තනය පිළිබඳ දෙවන නියමය ආදේශ කරමු. ඒ අනුව sin i බෙදීම sin r සමානයි a n w හෙවත් n w. ඔබට එය පැහැදිලි. දැන් sin අගයන් ආදේශ කළ විට sin i sin 52 0.78 බෙදීම sin r sin 36 0.58 සමානයි මා කෙලින්ම සඳහන් කරන්නම් nw. මේ ඔබට පැහැදිලි. පතන මාධ්‍ය නැවතත් පතන මාධ්‍ය වාතය නිසා. පතන මාධ්‍ය වාතය නිසා. දැන් දශම ස්ථාන සමාන නිසා දශම ස්ථාන අමතක කරලා ඔබට 78 58න් බෙදන්න පුළුවන්. ඒ අවස්ථාවේදී ඔබට පිළිතුර ලැබෙයි 1.33 සමානයි n. ඒ අනුව ජලයේ වර්තනාංකය 1.13. මේ අවස්ථාවේ ඔබ තවත් වැදගත් කාරණයක් පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ වර්තනාංකයට ඒකක නොමැති බව. ඔබ දැන් නිරීක්ෂණය කළේ ආලෝක වර්තනය පිළිබඳව එදිනෙදා ජීවිතයේදී පරිසරයේදී අප නිරීක්ෂණය කරන සංසිද්ධීන් කිහිපයක්. එයින් එක් උදාහරණයක් මම පළමුව පැහැදිලි කරන්නම්. ඔබ දුටුවා වීදුරු කුට්ටිය තුලින් ආලෝක කිරණයක් වර්තනයට භාජනය වෙලා නිරීක්ෂකයාගේ ඇසට ඇතුළු වීමේදී සිදුවන වෙනස.
එය සිදුවන ආකාරය අප මෙතෙක් ඉගෙනගත්ත ආලෝක වර්තනයේ මූලධර්ම පදනම් කරගෙන පැහැදිලි කරන්නේ කොහොමද කියලායි අපි දැන් අවධානය යොමු කරන්නේ. මෙතෙන්දී මම මේ නිරූපණය කරලා තියෙන්නේ වීදුරු කුට්ටිය. වාතයේ සිට ආලෝක කිරණයක් පැමිණෙනවා. වාතයේ සිට ආලෝක කිරණයක් පැමිණෙනවා වීදුරු කුට්ටිය වෙත. ඔබ මෙය ප්‍රායෝගික ක්‍රියාකාරකමක් ලෙස පාසලේදී අත්හදා බලනවා. ඔබට පේනවා වාතයෙන් පැමිණි ආලෝක කිරණය වාත වීදුරු අතුරු මුහුණතේ පතන යමන බව. වීදුරු කුට්ටිය ඝන වස්තුවක්. මේක පෘෂ්ඨයක්. ඒ පෘෂ්ඨය අතුරු මුහුණත වුණාම ආලෝක කිරණය එයින් පසු ඇතුල් වෙන්න ඕනේ වීදුරු කුට්ටිය තුලට කියන එක ඔබට පැහැදිලි. එහෙමනම් ආලෝක කිරණයේ ගමන් මාර්ගය නිර්මාණය කිරීම සඳහා අපි මේ පළමු අතුරු මුහුණතට අභිලම්බය නිර්මාණය කරගන්නවා. පළමු අතුරු මුහුණතට අභිලම්බය මේ ආකාරයට නිර්මාණය කරගන්නවා. දැන් අපි සලකා බලමු මේ වාතය තුලින් ගමන් කරපු ආලෝක කිරණයට පතනයෙන් පස්සේ සිදුවෙන්නේ කුමක්ද කියලා. වාතය විරල මාධ්‍යයක්. මේ මාධ්‍ය දෙක ගත්තහම වාතය සහ වීදුරු කියන මාධ්‍ය දෙක සැලකීමේදී වාතය විරලතර මාධ්‍ය, වීදුරු ගහනතර මාධ්‍ය. දැන් ඔබට මතකයි අපි ඉගෙන ගත්ත දේ. ආලෝක කිරණයක් විරල මාධ්‍යකින් ගහන මාධ්‍යයකට පැමිණීමේදී අභිලම්බය දෙසටයි නැමෙන්නේ. ඒ අනුව මේ ආලෝකයේ ගමන් මාර්ගය මේ ලෙස තිබුණු ගමන් මාර්ගය අභිලම්බය දෙසට නැමී වර්ධනය සිදු වෙනවා මේ මාධ්‍ය ගහන මාධ්‍යයක් නිසා. දැන් අපි වර්ධනය සිදුවන ආකාරය අනුව වර්ධන කිරණය නිර්මාණය කරගත්තා. ඒ අර අපි කෝණ දෙක සලකමු. මේ තියෙන්නේ පතන කෝණය, මේ කෝණය වර්ධන කෝණය. ඔබට පැහැදිලි මේ කිරණය පතන කිරණය, මේ කිරණය වර්ධන කිරණය. I පතන කෝණය, R වර්ධන කෝණ. දැන් මේ ආලෝක කිරණය නැවතත් අපි අවධානය යොමු කරමු. මේ ආලෝක කිරණය තවමත් මේ දිශාවෙන් ඉන්න නිරීක්ෂකයාගේ ඇසට යොමු වුණේ නැහැ. ඒ සඳහා ආලෝක කිරණයට තවත් බාධකයක් තිබෙනවා. එනම් දැන් නැවතත් මේ ආලෝක කිරණය පතනය වෙලා තිබෙනවා වීදුරු පෘෂ්ඨයේ දෙවන මුහුණතේ, දෙවන පෘෂ්ඨයේ. එතෙන්දී මේ පෘෂ්ඨයට ඇතුළතින් වීදුරු, පිටතින් වාතය. ආලෝක කිරණය වීදුරු වලින් වාතය තුළට පැමිණිය යුතුයි. එහිදී සිදුවන වර්ධනය පැහැදිලි කර ගැනීම සඳහා අප අභිලම්බය නිර්මාණය කරනවා මේ අතුරු මුහුණතට. එතෙන්දී අපි අභිලම්බය නිර්මාණය කරගන්නවා. මේ විදිහට අභිලම්බය නිර්මාණය කරගත්තාම අපිට තීරණය කරන්න පුළුවන් ආලෝක කිරණයේ වර්ධනය සිදුවන්නේ කෙසේද කියලා. දැන් ආලෝක කිරණය පැමිණෙන්නේ ගහන මාධ්‍යයෙන්. ඇතුල් විය යුත්තේ විරල මාධ්‍යයට. නැවතත් වාතයටනේ. වාතය කියන්නේ වීදුරුවට සාපේක්ෂව විරලතර මාධ්‍ය. විරල මාධ්‍යයට. අපි ඉගෙනගත්ත මූලධර්මය ආලෝක කිරණයක් ගහන මාධ්‍යකින් විරල මාධ්‍යයකට පැමිණෙනවා නම් මෙන්න ආලෝක කිරණයේ ගමන් මාර්ගය පැමිණෙන්නේ විරල මාධ්‍යයකට නිසා අභිලම්බයෙන් ඉවතට නැමී වර්ධනය සිදු වෙනවා. අභිලම්බයෙන් ඉවතට නැමිලායි වර්ධනය සිදු වෙනවා. ඒ අනුව ප්‍රේක්ෂකයාගේ ඇසට යොමු වෙන්නේ
මෙන්න මේ ආලෝක කිරණය. ඒ සංසිද්ධිය තමයි ඔබ ඡායාරූපයෙන් නිරීක්ෂණය කළේ. ඒ අනුව බලන්න පතන කිරණය, පතන කෝණය, වර්තන කිරණය, වර්තන කෝණය. මෙන්න මේ සංසිද්ධිය. දැන් ඔබට පැහැදිලි වෙනවා මම මේ කියන කාරණය පිළිබඳව හොඳින් අවධානය යොමු කරන්න. අපි හිතමු මේ වීදුරු කුට්ටිය තිබුණේ නැහැ කියලා මෙතන. වීදුරු කුට්ටියක් තිබුණේ නැහැ. එහෙමනම් මේ පැමිණෙන ආලෝක කිරණයේ ගමන් මාර්ගය මම මෙන්න මේ ආකාරයට වීදුරු කුට්ටිය නොමැති බව අප උපකල්පනය කළහොත් එහෙමනම් ආලෝක කිරණේ වර්තනයකට භාජනය වෙන්නේ නැහෙනි. ආලෝක කිරණය මෙන්න මේ ආකාරයට ගමන් කළ යුතුයි. මේ තියෙන්නේ ආලෝක කිරණේ ගමන් කරන මාර්ගය, කළ යුතු මාර්ගය. නමුත් වීදුරු කුට්ටියෙන් වර්තනයට භාජනය වීම නිසා ආලෝක කිරණය යා යුතු මාර්ගයෙන් විස්ථාපනයක් පමණක් සිදු වෙලා තියෙනවා. ඇයි මම එහෙම සඳහන් කරන්නේ? වර්තනයේ භාජනය නොවුනා නම් ආලෝක කිරණය යා යුතු දිශාවටම තමයි වර්තනය වීමෙන් පසුත් ආලෝක කිරණය ගිහින් තියෙන්නේ. දිශාවේ වෙනසක් සිදු වෙලා නැහැ. නමුත් ආලෝක කිරණය යා යුතු මාර්ගයෙන් විස්ථාපනයක් සිදු වෙලා තියෙනවා. මේ මෙතනින් යන්න ඕන ආලෝක කිරණය ගිහින් තියෙන්නේ මෙන්න මේ මාර්ගය. මෙන්න මේ විස්ථාපනය අපි හඳුන්වනවා වීදුරු කුට්ටියක් තුළින් සිදු කරන නිර්ගමනය කියලා. ඒ අනුව මෙම කිරණය නිර්ගත කිරණය ලෙස හඳුන්වනවා. නිර්ගත කිරණය. එහෙමනම් අපිට මේ කෝණය නිර්ගත කෝණය ලෙස හඳුන්වන්න පුළුවන් බව ඔබට පැහැදිලි වෙයි. එසේනම් වීදුරු කුට්ටියක් තුළින් ආලෝකය වර්ධනය වන ආකාරය පිළිබඳව කිරණ සටහන නිර්මාණය කිරීමට ඔබට දැන් හැකියාව ලැබී ඇති. ඔබත් මෙය උත්සාහ කර බලන්න. ජලාශයක පතුල එසවී පෙනීම. ඒ ඔබ දුටු දෙවන උදාහරණය. මේ අපි ප්‍රායෝගික ජීවිතයේදී බොහෝ සෙයින් අත්හදා බලන දෙයක්. මම පොඩි උදාහරණයක් කියන්නම්. ඔබගේ සබන් කැටය වතුර ටැංකියට වැටුණා කියලා අපි හිතමු. අපි වාතයේ සිට අපි ඉන්නේ වාතයේනේ. වාතයේ සිට ජලයේ තුල ඇති සබන් කැටය දෙස බලනවා. අපිට සබන් කැටය පේනවා පිරිසිදු ජලයේ තුලින්. ඒ අවස්ථාවේදී සබන් කැටයේ සිට ආලෝක කිරණයක් අපේ ඇස වෙත පැමිණිය යුතුයි. ඉතින් අපි ඒ සබන් කැටය තියෙන ස්ථානය නිමාණය කරලා එම ස්ථානයට අත ලං කරනවා සබන් කැටය ගන්න. නමුත් අපිට ඒ ස්ථානයේ සබන් කැටය අහු වෙන්නේ නැහැ. අපි තව අත ටිකක් එහා මෙහා කරපුවාම තමයි අපිට සබන් කැටය අහු වෙන්නේ. එහෙනම් අපිට පෙනිලා තියෙන්නේ සබන් කැටේ නියම පිහිටීම නෙවෙයි. ඔබ උදාහරණයෙන් නිරීක්ෂණය කළෙත් එවැනි දෙයක්. අපි බලමු අපි ඉගෙනගත්ත වර්තනයේ මූලධර්මවලට අනුව එය සිදු වෙන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ ඔබේ ටැංකිය. ජල ටැංකිය. ඔබ ඉන්නේ වාතයේ. ඔබ ඉන්නේ වාතයේ. සබන් කැටය තියෙන්නේ ටැංකිය පතුලේ. අපි හිතමු මෙතනදී. මේ තියෙන සබන් කැටේ පිහිටීම. දැන් ඔබ වාතයේ සිට සබන් කැටය නිරීක්ෂණය කරනවා නම් සබන් කැටය ඔබට පේනවා නම් අපි දන්නවා මේ සබන් කැටයේ සිට ආලෝක කිරණයක් ඔබේ ඇස වෙත ගමන් කළ යුතු බව. අපි මේ මාධ්‍ය දෙක ගැන සැලකමු. ජලය සහ වාතය සැලකුවාම ජලය යනු ගහන මාධ්‍ය. වාතය විරල මාධ්‍ය. එසේනම් දැන් ආලෝක කිරණය ගමන් කළ යුත්තේ ගහන මාධ්‍යයේ සිට විරල මාධ්‍යයට. මේ තියෙන ටැංකියේ ජල පෘෂ්ඨය. එය අපි දැන් හඳුන්වන්නේ අතුරු මුහුණත කියලා. ජලය, වාතය, අතුරු මුහුණත. අපි කිරණ සටහන නිර්මාණය කරමු. සබන් කැටයේ සිට පැමිණෙන එක් ආලෝක කිරණයක්. මෙන්න මේ ආකාරයට නිර්මාණය කරොත් එම ආලෝක කිරණය
අතුරු මුහුණතේ පතනය වෙනවා. ඒ අනුව ජලය තමයි මෙතෙන්දී පතන මාධ්‍ය වෙලා තියෙන්නේ. ආලෝක කිරණයට සිදුවෙච්ච වර්තනය නිරීක්ෂණය සඳහා අපි අතුරු මුහුණතට පතන ලක්ෂයේදී අභිලම්බය නිර්මාණය කරගන්නවා. අභිලම්බය නිර්මාණය කරනවා. දැන් අපි බලමු වර්තන මාධ්‍ය වාතයනේ. වාතයේ විරල මාධ්‍යයක් ආලෝක කිරණය ඇතුල් වන්නේ කෙසේද කියලා. මේ තියෙන්නේ මාධ්‍ය වෙනස් නොවුණා නම් ආලෝක කිරණයේ ගමන් මාර්ගය. නමුත් දැන් මේ ආලෝක කිරණය විරල මාධ්‍යයකට ඇතුල් වන නිසා ආලෝක කිරණයේ වර්තනය සිදු වෙනවා අභිලම්බයේ නිවතට. ඒ අනුව මෙන්න මේ විදිහට තමයි ආලෝක කිරණය වර්තනය වෙලා වාතයට ගමන් කරන්නේ. එතකොට මේ තමයි පතන කිරණය. පතන කෝණය. පතන කිරණය, පතන කෝණය මෙන්න වර්තනය වෙලා ගමන් කරන වර්තන කෝණය. ඒ අනුව මේ තේන්නේ වර්තන කෝණය. වර්තන කිරණය, වර්තන කෝණය. පතන කිරණය, පතන කෝණය. දැන් මේ ආලෝකයේ සිදුවෙච්ච නැමීම අපේ ඇහැට අහු වෙනවද? මම මේ සරල ධාරය යොදාගෙනම ඔබට පැහැදිලි කරන්නම්. මෙන්න පතන කිරණය. මේ තියෙන්නේ පතන කිරණය මාධ්‍ය වෙනස් නොවුණා නම් ගමන් කරන දිශාව. නමුත් මාධ්‍ය වෙනස් වුණා, විරල මාධ්‍යයකට ඇතුළත් වුණා ආලෝක කිරණය. මෙන්න මේ ආකාරයට ආලෝක කිරණයේ නැමීම සිද්ධ වුණා. දැන් නිරීක්ෂකයාගේ ඇස හඳුනාගන්නේ ආලෝක කිරණය. ඔබ දැක්කා මං කිරණය මෙන්න මේ නිම්මට තමයි මම මේ කිරණය නිර්මාණය කරේ. මෙතන අචලව තියාගෙන මම කිරණය කැරකුවා මේ විදිහට. ඒ කියන්නේ නැමීම පෙන්වුවා, නිරූපණය කරා. ඒ අනුව නිරීක්ෂකයාගේ ඇස හඳුනාගන්නේ මේ කිරණය මෙන්න මෙම ස්ථානයේ සිට පැමිණි බව. ඒ අනුව අපට නිරීක්ෂණය වන්නේ සබන් කැටය මේ ස්ථානයේ තියෙන බව. මේ තමයි වස්තුව. මේ තමයි ප්‍රතිබිම්බය. අපි අත දාන්නේ මේ ප්‍රතිබිම්බය ලෙස අපි දුටුව සබන් කැටය ගන්න. ඒ නිසා තමයි අපිට එතන සබන් කැටය නැති නිසා තව ටිකක් නැමිලා සබන් කැටය අතට ගන්න සිද්ධ වෙන්නේ. දැන් අපි ඔබගේ අමතර දැනුමටත් මම යමක් එකතු කරනවා. මෙතෙන්දී පතන මාධ්‍ය ජලය, වර්තන මාධ්‍ය වාතය. මේ ඔබගේ ජල ටැංකියේ සත්‍ය ගැඹුර. එහෙම නැත්නම් පතුලේ දැන් සබන් කැටය තියෙන්නේ. ඒ ගැඹුර අපි හඳුන්වනවා සත්‍ය ගැඹුර කියලා. එතකොට මම මෙන්න මේ උස H1 කියලා හැදින්නුවොත් H1 යනු ටැංකියේ සත්‍ය ගැඹුර. සත්‍ය ගැඹුර. නමුත් අප සබන් කැටය නිරීක්ෂණය කරන්නේ පතුලට වඩා මදක් ඉහළින් බව ඔබට පැහැදිලි. ජල පෘෂ්ඨයේ සිට එම ස්ථානයට ඇති ගැඹුර අප දකින ගැඹුර මම H2 කියලා නිරූපණය කරොත් H2 යනු දෘශ්‍ය ගැඹුර. ඔබට ඔබගේ පෙළ පොතේ නැතත් මම මේ කරුණ ඔබට අමතර දැනුම ලෙස කියලා දෙන්නම්. මෙන්න මේ අවස්ථා දෙකේ මේ දුර අපට මැනගන්න පුළුවන් නම් අපට පුළුවන් මේ සත්‍ය ගැඹුර සහ දෘශ්‍ය ගැඹුර යන රාශීන් දෙකේ අනුපාතයක් ලෙස වර්තනාංකය, ජලයේ වර්තනාංකය ගණනය කරන්න. ඒ අනුව මේ අවස්ථාවේදී ජලයේ වර්තනාංකය හෙවත් N ජලය සමාන වෙනවා සත්‍ය ගැඹුර බෙදීම
දෘශ්‍ය ගැඹුර. මේ මා ඔබට සටහන් කළේ ඔබ පරණ ප්‍රශ්න පත්‍ර වල ප්‍රශ්න කරන්න උත්සාහ කරනකොට ඇතැම් විට මෙවැනි ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ අවස්ථාවේදී සත්‍ය ගැඹුර සහ දෘශ්‍ය ගැඹුර දන්නවා නම් ඔබට එම අවස්ථාවේදී ජලයේ වර්තනාංකය ගණනය කළ හැකියි.